අපේ රටේ ගොඩක් දෙනෙක් එළවලු රොටි කන්න ආසයි. මමත් ආසයි. ඒ වුණාට රෑට එහෙම එළවලු රොටියක් කෑවොත් ඒකේ පිටි ගොඩාක් තියෙනවා. එහෙනම් පිටි මේස හැන්දකින් එළවලු රොටියක් හදාගන්නේ කොහොමද කියලයි අද කියලා දෙන්නේ. මේස හැන්ද? ඕ එක එළවලු රොටියක් හදාගන්න යන්නේ පිටි දියර මේස හැන්දයි. අනිත් එක තමයි පිටි අනන්න ඕනෙත් නැහැ. පාන් පිටි කෝප් එකකින් එළවලු රොටි 10ක්. හිතා ගන්නත් බෑ නේද? එහෙනම් අපි හදන හැටි බලමු. මේ වීඩියෝ එකට කැමති නම් කමෙන්ට් එකකින් සඳහන් කරන්න. වගේ ලයික් එකත් සඳහන් කරන්න. යාළුවෝ එක්ක හැකිතාක් ෂෙයා කරන්න. ආයුබෝවන්. අපේ අම්මා YouTube channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. මුලින්ම අපි පිරවුම ෆිලින් එක හදමු. කැරට් ගෙඩියක් පොත්ත සුද්ධ කරලා ග්‍රේට් කරලා මෙන්න මේ විදියට එකතු කරලා පොඩි පොඩිවට කපනවා. ලීක්ස් ගහකුත් මෙන්න මේ වගේ හොදලා පොඩි පොඩියට කපා ගන්නවා. අල ගෙඩියක් හතරට පළලා පොඩි පෑන් එකක තියලා අඩු ගින්දරේ අල ගෙඩියට වැහෙන්න වතුර දාලා තඹ ගත්තා. ගම්මිරිස් තේ හැන්දක් කුඩු කරලා මේ විදියට ලෑස්ති කරගත්තා. කරපිංචත් අහුරක් අරන් චූටියට කපා ගත්තා. ඊළඟට අල ගෙඩියත් පොඩි කරගත්තා. මෙන්න මේ වගේ. මේ මොනවද? මේ තමයි මම වවපු මාළු මිරිස් ගහේ මාළු මිරිස් කරල්. චූටියට කපා ගන්නවා. මිරිස් දාන්න කැමති නැත්නම් දාන්න නැතුව ඉන්නත් පුළුවන්. මිරිස් කුඩු දාන්නත් පුළුවන්. ඉස්සෙල්ලම තෙල් ටිකක් ලිපේ තියෙනවා. ගින්දර ගොඩාක් ඕනේ නැහැ. තෙල් වල ප්‍රමාණයට විතරක් ගින්දර තිබුණොත් ඇති. ලුණු, කරපිංචා, කැරට් මේ විදිහට දාලා කලවම් කරනවා. රොටි 10කට ලුණු කුඩු තේ හැඳි භාගයයි. ඊට වැඩිය දාන්න එපා. ඊළඟට කැරට් ටික යාන්තම් මෙල වෙනකොට ලීක්ස් ටික දාගන්නවා. ඊළඟට මාළු මිරිස් ටිකක් දාලා ලාවට මලව ගන්නවා. ගොඩාක් මලවන්න එපා. දැන් ගම් මිරිස් කුඩු ටිකක් දාගන්නවා. ඊළඟට හොඳටම පොඩි කරගත්තු අල ගෙඩියක් දාලා කලවම් කරලා ගෙදර හදපු චිකන් කරි පවුඩර් මේස හැන්දක් එකතු කරනවා. දැන් කලවම් කරනවා. ඊළඟට ඉක්මනින්ම වෙන භාජනයකට දාලා නිවෙන්න තියෙනවා. ගොඩක් වෙලා උයලා කැරට් ලීක්ස් වල පාට එහෙම වෙනස් කරගන්න එපා. මේ තියෙන්නේ මිලිලීටර 250යි මෙෂරින් කප් එකක්. ඒකෙන් පිටි කෝප්පයයි ඒ පිටි ටිකක් බරයි ග්‍රෑම් 150යි. මේ පිටි අර ගෝණි වල තියෙන කිරලා ගන්න පිටි අන්න ඒවා. දැන් පිටි එකට ලුණු කුඩු තේ හැඳි කාලක් දාගන්නවා. ඊට වැඩිය දාන්න එපා. ඊළඟට පොල් තෙල් මේස හැඳි එකමාරක් දාගන්නවා. වතුරත් මනිනවා. හොඳට මතක තියාගන්න. ඔයාට මේ වගේ මෙෂරින් කප් එකක් නැත්නම් ගෙදර තියෙන සාමාන්‍යයෙන් ඇලුමිනියම් අඬු කෝප් එකකින් එකක් ගන්න. ඒකෙන්ම වතුරත් මනින්න. ඊළඟට පිටි ටික මෙන්න මේ විදිහට පෙරා ගන්නවා. කැට නැති වෙන්න. බ්ලෙන්ඩ් එක අවශ්‍ය වෙන්නේ නැහැ. අත දාලා හොඳට කලවම් කරනවා. මේ වෙලාවේ ලුණු රස බලන්න. ඊළඟට අතින් උඩට උස්සලා බලන්න වැක්කිරෙන ගානට තියෙන්න ඕනේ. ටිකක් කැඩි කැඩි වගේ වැක්කිරෙනවා නම් තව වතුර මේ සැන්දක් දාගන්න. දැන් මේක පැත්තකින් තියලා පිරවුම බෝල 10කට හදාගත්තා. ගින්දර බිඳුවටම හොඳටම අඩු වෙන්න තියාගන්නවා. පෑන් එක රත් වුණාට පස්සේ තෙල් ටිකක් ගාලා පීදලා මෙන්න මේ විදිහට බ්‍රෂ් එකක් අරන් මේ ක්‍රමයට පිටි ලස්සනට තීන්ත ගන්නවා වගේ ගන්න. වැඩේ නම් හරිම ලේසි. හැබැයි මේ වෙලාවේ ලිප ඔෆ් කරන්න ඕනේ. මේ ගාන බ්‍රෂ් එක සිලිකන් බ්‍රෂ් එකක්. පිටි මිශ්‍රණය බ්‍රෂ් එකට වැඩිපුර අරගන්න. සමහර බ්‍රෂ් තියෙනවා ගින්දරට රස්නෙට ඔරොත්තු නොදෙන ඒවා. ඒ නිසා මේ වෙච්චර ගණන් රුපියල් 150ක් 200ක් විතර ඇති. ඔයාට බ්‍රෂ් එකක් නැත්තම් බ්‍රෂ් එකක් නැතුව හදාගන්න හැටිත් තව ටිකකින් කියලා දෙන්නම්. ඔහොම පොඩ්ඩක් ඉන්න.
දැන් හොඳටම අඩු කින්දරේ පාට වෙනස් වෙනකන් පුච්ච ගන්න. ගොඩාක් කින්දර දාන්න එපා. මේ බලන්න පාට වෙනස් වුණා. දැන් පොඩ්ඩක් වටෙන් උස්සලා බලන්න. හරි. දැන් පෑන් එක පැත්තකට අරන් අනිත් පැත්ත හරවලා මෙන්න මේ ක්‍රමයට බෝඩ් එක උඩට ෂීට් එක දාගන්නවා. ෂීට් එක දාගන්න වෙලාවට පෑන් එක ටිකක් පල්ලෙහාට නවන්න. දැන් ලිප ඕෆ් කරන්න. දැන් මිශ්‍රණයෙන් ටිකක් මෙන්න මේ වගේ සිලින්ඩරාකාර හැඩයට හදාගෙන ෂීට් එකේ ටිකක් පල්ලෙහායින් තියෙනවා. උඩ තියෙන කොටස මිශ්‍රණය උඩට තියලා නවනවා. ඊට පස්සේ දෙපැත්තෙන් මේ වගේ නවනවා. යටට පිටි ගන්න අවශ්‍යම නැහැ. අලුත් කෙනෙක් නම් පිටි ටිකක් ගා ගන්න. සමහර විට ඇලවෙන්නේ නැත්තම් ගොඩක් පිච්චුණා නම් එතකොටත් පිටි ටිකක් ගා ගන්න වෙයි. මේ තියෙන්නේ මම මේ පිටි මිශ්‍රණයෙන්ම බිත්තර රොටියක් හදපු හැටි. හැබැයි බ්‍රෂ් එකක් නැත්නම් මේ ක්‍රමයට වක් කරලා මැදට බිත්තර හරි බිත්තර ඔම්ලට් එක හරි එළවලු හරි දාලා මේ විදියට නවලා බිත්තර රොටි හරි අද කියලා දෙන එළවලු රොටිය හරි හදාගන්න පුළුවන්. මේ වීඩියෝ එක මං කළේ 2021 අද 2024 මාර්තු මාසේ. හරි හතරස් විදියට හදනවා නම් මිශ්‍රණය ෂීට් එකේ මැදින් තියන්න. මැදින් තියලා මෙන්න මේ ක්‍රමයට උඩින් නැමුවා, දෙපැත්තෙන් නැමුවා, යටින් උඩට නැමුවා. නවන ඒවා හිමීහිට පැත්තකින් තියාගන්න. දැන් ෂීට් එක ගන්නකොට පෑන් එක රත් වෙලානේ තිබුණේ. ඒ රස්නේ ඇති දෙවනි එක දාගන්න. ඒ නිසා දැන් මේ වෙලාවෙම පෑන් එක පැත්තකට අරගෙන දෙවෙනි ෂීට් එක මෙන්න මේ විදියට පිටි ටික පෑන් එකේ ගගා ලස්සනට හදා ගන්නවා. හරි ලේසි. ඒ වගේමයි හරිම සතුටුයි. පෑන් එක ගොඩාක් රත් වෙලා නම් පිටි ටික ගෑවෙන්නේ නැහැ. ඒ නිසා ටිකක් ඉන්න. අනිත් එක තමයි පිටි එක ගොරෝසු වැඩි නම් තික් වැඩි නම් එතකොටත් ගෑවෙන්නේ නැහැ. එම වුණොත් පිටි එකට වතුර මිහිස හැන්දක් දාලා කලවම් කරගන්න. ඊළඟ එකත් බලමු. ඔන්න බලන්නකෝ. ඊළඟ එකත් මේ විදියට දාගන්නවා. පොඩ්ඩක් නැමෙයි. නැමුණට කමක් නැහැ. දිග අරගන්න පුළුවන්. ඒකත් මේ ක්‍රමයට නවා ගන්නවා. හරි ලේසි. පරිස්සමෙන් සංසුන්ව මේ රොටිය හදාගන්න. මෙහෙම නවනකොට යම් වෙලාවක කැඩුනොත් කොතනකින් හරි මේ වගේ පාන් පිටි මිශ්‍රණයෙන් චුට්ටක් ගා ගන්න. නවනකොට ගොඩක් කැඩෙනවා නම් පිටි මිශ්‍රණය ගොරෝසු වැඩි. එහෙමනම් කැඩිච්ච එක පැත්තකින් තියලා වෙන එකක් හදාගන්න. අනිත් වැදගත් දේ තමයි මේ ෂීට් එක දාන්න මේ වගේ බෝඩ් එකක් නැත්නම් පාච්මන්ට් පේපර් එකක් හරි කෙහෙල් කොලයක් හරි පාවිච්චි කරන්න. කෙහෙල් කොලේ නම් සමහර විට ඇලවෙන්න පුළුවන්. මේ විදියට මම සේරම නවා ගත්තා. හැදුවට පස්සේ ටිකක් මේ විදියට වේලෙන්න තියන්න. මේ පෑන් එක අඩිය ගණකම එකක්. ඒ නිසා ගොඩාක් රස්නේ තියෙනවා. තුනී එක හදනවා නම් පෑන් එක එකපාරට රත් වෙයි. එහෙමනම් පෑන් එක රත් වුණාට පස්සේ වතුර ටිකක් ඉහින්න. ඉහළ පිහිදලා බ්‍රෂ් කරන්න. මේ බලන්න කැඩිච්ච තැන. එතන මම පාන් පිටි දියරෙන් ටිකක් ගාගත්තා. දැන් ඔයාලට පුළුවන් මේ වගේ තේ හැන්දක් හරි මේස හැන්දක් හරි දාලා මේ වගේ පැතලි පෑන් එකක දාලා දෙපැත්ත දාලා පුච්ච ගන්න. මගේ පෑන් එක ඇලවෙන එකක් නෙවෙයි. ඒ නිසා හොල්ලනකොට මේ වගේ එහාට මෙහාට හොඳට යනවා. චීන චට්ටි රොටි තැටියක උනත් හදන්න පුළුවන්. හැබැයි තෙල් ටිකක් ගන්න නැත්තම් ඇලවෙන්න ඉඩ තියෙනවා. දැන් ඔයාලට පුළුවන් ගින්දර මීඩියම් හීට් එකේ මධ්‍යම ප්‍රමාණය තියාගෙන දෙපැත්ත දදා පුච්ච ගන්න. ඊට පස්සේ අනිත් පැත්තත් මෙන්න මේ වගේ එකතු කරලා පුච්ච ගන්න. ඒ කොටස මම පැත්තකින් තියනවා. ආයෙ තෙල් චුට්ටක් දානවා. ඊළඟට රොටි තව 3ක් දාගන්නවා. දාලා අර විදියටම පුච්ච ගන්නවා. හුඟක් වෙලාවට ගැඹුරු තෙලේ එහෙම බදිනකොට නොන් ස්ටික් භාජන පාවිච්චි කරන්න එපා. ඊළඟට මම ඔයාලට පෙන්වන්න යන්නේ ගැඹුරු තෙලේ ඩීප් ෆ්‍රයි කරන හැටි.
ගැඹුරු තෙලේ තෙල් එක රත් වුණාට පස්සේ පොඩි පිටි කෑල්ලක් දාලා බලන්න පිටි කෑල්ල උඩට ආවනම් කලින් වගේ තෙල් එක රත් වෙලා. ඊට පස්සේ අපේ රොටි දෙක දාගන්නවා මම. ඔයාට කැමති නම් ඔක්කොම රොටි ඒ විදිහට හදාගන්න පුළුවන්. ඊළඟට ඒ රොටි දෙකත් වෙනමම පුච්ච ගත්තා. දැක්ක නේද? කොයි තරම් ලේසියෙන් හදාගත්තද කියලා. හැබැයි මතක තියාගන්න මේ රොටිය හදනකොට බොහොම සංසුන්ව හිමිහිට හදන්න. ඒ වගේමයි දියවැටියාව සුගර් තියෙන කෙනෙක් නම් ඔයාට මේ වගේ එකක් රැයට කන්නත් පුළුවන්. මොකද පිටි ගොඩක් නැහැනේ. අන්න ඒකයි. මේ තියෙන අවශ්‍ය කරන රෙසිපි එක වීඩියෝ එක පෝස් කරලා ඒ කිව්වේ නවත්තලා බලලා ලියාගන්න. වීඩියෝ එකට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මේ වගේ තවත් රෙසිපීස් බලාගන්න ඔයාගේ දකුණු අත පැත්තේ තියෙන මේ රතු පාට ඩෑන්සින් ඉතලේ උඩ කෙළවර තියෙන ලින්ක් එක ක්ලික් කරන්න. වීඩියෝ එකටත් ලින්ක් එක තියෙනවා. ක්ලික් කරලා බලන්න. මේ විදිහට කෑම හැදුවම අපේ අම්මා Facebook ෆෑන් පේජ් එකට ඔයා හදපු කෑමවල ෆොටෝ ෂෙයා කරන්න. මේ වීඩියෝ එකට ඔයාගේ ලයික් එකයි කමෙන්ට් එකයි සඳහන් කරන්න. ලෝකයේ වැඩිම දෙනෙක් සිංහලෙන් උයන්න ඉගෙනගෙන Facebook කරා 100,000 ගණනින් ෆොටෝ සෙවන වැඩිම සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් ඉන්න ශ්‍රී ලාංකික අපේ අම්මා channel සමග ඔබත් එක්වන්නට නම් subscribe button එකයි ඊළඟට එන පුංචි සීනුවයි press කරලා ඊට පස්සේ එන all කියන බටන් එක press කරන්න. බොහොම ස්තුතියි.